සුබ සන්ධ්‍යාවක් වේවා සියලුම දෙනාට. අද දවසේ මාක්ස්වාදී විශ්වවිද්‍යාලයේ විදියට අඛණ්ඩව කාල් මාක්ස් සහෝදරයාගේ ප්‍රාග්ධනය පිළිබඳව තුන්වෙනි වෙළුම කෘතියේ 26 වෙනි පරිච්ඡේදය මුදල් ප්‍රාග්ධනය සමුච්චය වීම සහ පොලි අනුපාතය කෙරෙහි බලපෑම කියන කොටස තමයි අද අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ. ඉතින් අපි දන්නවා ප්‍රාග්ධන දේශනය සම්බන්ධයෙන් අපි වසර ගණනාවක් අපි දිගින් දිගටම සාකච්ඡා කරා. ඉතින් අද ලෝකයේ ඇති වෙන මේ අන්තර්මහද්වීප යුද්ධයත් ඒ වගේම ලෝකයේ තුල සිදුවෙන මේ ආර්ථික අර්බුදයත් ගත්තට පස්සේ මේ සියලුම දේ ප්‍රාග්ධනය පිළිබඳ ප්‍රශ්නයක් එක කට්ටිය විවිධ ඊනියා බුද්ධිමතුන් විග්‍රහ කරන්න හදනවා මේ ලෝක යුද්ධය ඊශ්‍රායලයේ සියොන්වාදී ප්‍රශ්නයන් නිසා ඇති වෙච්ච එකක් නැත්නම් ඇමරිකාවේ මේ ට්‍රම්ප්ගේ පෞද්ගලික ප්‍රශ්නයන් නිසා ඇති වෙච්ච දෙයක් කියලා. නමුත් අපි ප්‍රාග්ධන කෘතිය පිළිබඳව විශ්ලේෂණාත්මකව හදාරපු මාක්ස්වාදීන් විතර දන්නවා මේ යුද්ධය තිබුණේ ප්‍රාග්ධනය සම්බන්ධ කාරණයක්, ආර්ථිකය සම්බන්ධයේ කාරණයක්, ඇමරිකන් අධිරාජ්‍යවාදී ආර්ථිකය කඩාවැටීම, නේටෝ එකේ ආර්ථිකය කඩාවැටීම තමයි මේ ලෝක යුද්ධය ආරම්භයට වීමට ආසන්නම හේතු වුණේ. ගෝලීය දකුණු රාජ්‍යයන්, පරිධිය රාජ්‍යයන්, ආසියාතික රටවල් ආර්ථික වශයෙන් ඉස්සරහට ආපු එක තමයි මෙන්න මේ යුද්ධය පවා ඇති වුණේ කියන එක සම්බන්ධයෙන් අපිට මාක්ස්වාදීන් විදිහට විග්‍රහයක් තියෙනවා. අපි දන්නවා 2004 වෙද්දී ලෝක ආදායමෙන් 126ක් තිබ්බ එක්සත් ජනපද 2004 දී 2024 වෙද්දී 116ක් දක්වා ඒක අඩු වෙනවා. 2004 දී 10ක වගේ ප්‍රමාණයක් තිබ්බ චීනය 2024 දී 128ක ප්‍රමාණයක් ආර්ථිකය 29ක ප්‍රමාණයක් ආර්ථිකය අත්පත් කරගන්නවා. 2025 දී ලෝක ආර්ථිකයේ 3.3 එකක් චීනය ලෝක ආර්ථිකය අත්පත් කරගෙන ඇමරිකානු ආර්ථිකය ඉතාම පහළට ඇද වැටෙන එක බවට පත් වෙනවා. අන්න මේක තමයි ලෝක යුද්ධය බවට පත් වෙන්නේ. ඉතින් මේ දේශනය කිරීම සඳහා ප්‍රාග්ධන දේශනය සම්බන්ධයෙන් අපි දිගටම හදාරන්නේ ඒකයි. ඉතින් ප්‍රාග්ධන දේශනය කිරීම සඳහා අනිල් රාජකන්න සහෝදර දැරි සහෝදරාත්මකව ආරාධනා කරනවා. ඉතින් මෙන්න මේ කොටස පිළිබඳව මේ ලාභයේ පොලිසා ව්‍යවසායක ලාභී ලෙස බෙදී යාම සහ 26 වෙනි පරිච්ඡේදයේ වෙන මුදල් ප්‍රාග්ධනය සමුච්චවීම සහ පොලි අනුපාතය කෙරෙහි බලපෑම සම්බන්ධයෙන් අද දේශනය කරන්න අනිල් රාජකන්න සහෝදරයාට දැරි සහෝදරාත්මකව ආරාධනා කරනවා. බොහොමත්ම ස්තුතියි ඇනිමේ සහෝදරයා. අපි කාල වේලා පොඩ්ඩක් ඉක්මවලා ගිහිල්ලා තියෙන නිසා කෙලින්ම මේ මම මාතෘකාවට යන්නම් අපේ දේශනේ. එතකොට ප්‍රාග්ධනයේ තුන්වෙනි වෙළුමේ පස්වෙනි කොටසේ 26 වෙනි පරිච්ඡේදයේ හැටියට තමයි අද අපි මේ සාකච්ඡා කරන්නේ. අපි දන්නවා පස්වෙනි පරිච්ඡේදයේ යටතේ පස්වෙනි කොටසේ යටතේ මේ වෙළුමේ පරිච්ඡේද 16ක් අපිට මේ දීර්ඝම පරිච්ඡේදය මේක මෙන්න වෙළුමේ. එතකොට අපි ඒකේ පරිච්ඡේද 16ක් අපිට නියමිතව තියෙනවා මේ ලාභය පොලිසා ව්‍යවසායක ලාභය ලෙස බෙදී යාම කියන ගැඹුරු මාතෘකාව පිළිබඳව මාක්ස්ගේ කරන සාකච්ඡා පිළිබඳව අධ්‍යයනය කරගන්න. එතකොට ඒ අතරිනුත් මේ පරිච්ඡේදය විශේෂයෙන්ම 26 වෙනි පරිච්ඡේදය මේ ඉතාමත්ම වැදගත් පරිච්ඡේදයක් කියලා මම කියන්න ඕන. මොකද හේතුව අපි මීට කලින් සාකච්ඡා කරා දීර්ඝ වශයෙන් අපි අවබෝධයක් ලබා ගත්තා නිෂ්පාදනය සම්බන්ධ නැත්නම් නිෂ්පාදන ප්‍රාග්ධනය සමුච්චනය කොහොමද සිද්ධ වෙන්නේ කියන කාරණේ. එතකොට මුදල් ප්‍රාග්ධනය සමුච්චනය වීම සහ පොලි අනුපාතයේ කෙරෙහි කොහොමද ඒකේ බලපෑම තියෙන්නේ කියන එක තමයි මේ 26 වෙනි පරිච්ඡේදයේ සාකච්ඡා කරන්නේ. එතකොට අපි මෙතන මාක්ස් දැඩි ලෙස අවධාරණය කරන කාරණයක් තියෙනවා. ඒක තමයි නිෂ්පාදන ප්‍රාග්ධනය සමුච්චය වීමත් එක්කලා මේ කාරණේ බොහෝ දුරට පටලව ගන්නවා බොහෝ දෙනෙක්. අත් වශයෙන්ම ඒක මාක්ස්ට පෙර පැවති දේශපාලන ආර්ථික විද්‍යාව විසින් ඇති කරපු වැරදි මතවාදයන් සහ ආර්ථික මූලධර්මයන් පිළිබඳව කරපු වැරදි විග්‍රහයන් ඒක කෙරෙහි බලපාලා තියෙනවා. අදටත් මේ පිළිබඳව මම හිතන්නේ මේ ආකාරයටම ප්‍රායෝගික වශයෙන් ධනේශ්වර ආර්ථික විද්‍යාඥයන්, දේශපාලන විද්‍යාඥයන්, ඒ වගේම සමාජ විද්‍යාඥයන්
මේ පිළිබඳ අනවබෝධයෙන් සහ හිතාමතාම සමහර වෙලාවට මේ සම්බන්ධ අවබෝධය නිසි ලෙස ජනතාව වෙත ලබා දීමට කටයුතු කරන්නේ. එතකොට මාක්ස් තර්ක කරන්නේ අත් වශයෙන්ම ණය සපයන නැත්නම් ණය ලබා දෙන නිෂ්පාදනය සඳහා ණය ලබා දෙන ප්‍රාග්ධනය කොහොමද වර්ධනය ඒකෙන් අත් වශයෙන්ම පෙන්눔 කරන්නේ මොකක්ද? අපි කලින් අනාගත අතිරික්ත වටිනාකම් වෙත වර්තමානයේ කරන හිමිකම් කීමක් තමයි අත් වශයෙන්ම මේ කියන ප්‍රාග්ධනයෙන් එන්නේ කියන කාරණේ අපි මීට පෙර පරිච්ඡේද 2-3 දී සාකච්ඡා කරා. ඒ කියන්නේ 24 25 මට මතක හැටියට අපි දීර්ඝ වශයෙන් ඒක සාකච්ඡා කරා. එතකොට ඉතිරි කිරීම නැත්නම් අක්‍රීය හැටියට තියෙන අරමුදල් වල ව්‍යාප්තිය නැත්නම් ඒ සමාජයේ ඒ තියෙන මුදල් තමයි අත් වශයෙන්ම මේ ණය ප්‍රාග්ධනය හැටියට භාවිතා වෙන්නේ. මේ ප්‍රාග්ධනයේ වැඩිවීමක් නැත්නම් සමුච්චනය වීමක් සැබෑ නිෂ්පාදනයේදී අත් වශයෙන්ම සැබෑ ආර්ථික නිෂ්පාදනය ක්‍රියාවලියේදී සිදුවන අතිරික්තගේ වැඩිවීමක් නියෝජනය කරන්නේ නැහැ මේකෙන්. ඒක තමයි මාක්ස්ගේ පැහැදිලි කිරීම. ඒක නිසා ඒ නිෂ්පාදන ප්‍රාග්ධනය සමුච්චනය වීම සහ මේකේ සමුච්චනය වීම කිසිසේත්ම එකට පටලවා ගන්න එපා කියන කාරණේ මම අවධාරණය කරනවා. මාක්ස් දැඩි ලෙස මේ සම්බන්ධව අවධාරණය කරනවා. එතකොට ණය පද්ධතියේ නැත්තම් ආර්ථිකය තුල ණය ක්‍රියාවලියේ සංවර්ධනය නැත්තම් ඒකේ වර්ධනයත් හරහා මුදල් ප්‍රාග්ධනය නැත්තම් මූල්‍ය ප්‍රාග්ධනය ෆයිනෑන්ෂියල් කැපිටල් කියලා අද අපි කියන්නේ ඇමරිකාව සහ G7 රටවල් වල ප්‍රධාන වශයෙන් පවතින මේ නිෂ්පාදනයට සම්බන්ධ ඍජුව සම්බන්ධ නැති ණය මුදල් ප්‍රාග්ධනය දියුණු වෙනවා. එතකොට ඒකේ ක්‍රියාකාරීත්වය ඇත්තම සමහර අවස්ථාවල නිෂ්පාදන ආර්ථිකය නිෂ්පාදන ප්‍රාග්ධනය අභිභවනවා. ඒක යටතට ගන්නවා. ඒක පාලනය කරනවා. අපි කියනවා ඩොමිනේට් කරනවා ආර්ථිකයේ කොටස විසින් නිෂ්පාදන ප්‍රාග්ධනය කියන ප්‍රාග්ධනය මේ මූල්‍ය ප්‍රාග්ධනය විසින් අභිභවනවා. ඒක තමන්ගේ පාලනය ඒක කරේ පාලනයක් ඇති කරන යටත් කරගන්න. එතකොට මේක තමයි අපිට වැදගත් කාරණයක්. මම ඒකයි කිව්වේ මේ 26 වෙනි පරිච්ඡේදයේ මේ කියන සාකච්ඡාව අපි දන්නවා 2008 වර්ෂවල ඇතිවෙච්ච මේ ණය ප්‍රාග්ධන මේ ක්‍රෙඩිට් බබල් එක නැත්නම් ෆයිනෑන්ෂියල් බබල් කියලා කියනවා අපි. අත් වශයෙන්ම ක්‍රෙඩිට් බබල් එක උපුරලා ගියා. මේ කරා ලෝක දෙවන්ත ආර්ථික අවපාතයක් ඇති වුණා. සෑම ආර්ථික අවපාතයක් කරේම මේ ණය ප්‍රාග්ධනයේ ක්‍රියාකාරීත්වයේ ස්වභාවය දැඩි ලෙස බලපානවා. අපි දන්නවා 929 ඇතිවෙච්ච ආර්ථික අවපාතයකට ඒක බලපාපු ආකාරය. එතකොට නිරන්තරයෙන්ම ධනේශ්වර ආර්ථිකය තුළ ඇතිවෙන මේ ආර්ථික කඩාවැටීම් කරේ ප්‍රාග්ධනයේ ඒකත් එක්කලා මේ පොලි අනුපාතය මේ මුදල් ප්‍රාග්ධනයේ සමුච්චනය කෙරෙහි බලපාන ආකාරයේ ඒක අතර තියෙන අන්තර් සම්බන්ධය අත් වශයෙන්ම අපි සාකච්ඡා කරලා අවබෝධ කරගන්න ඕනේ කාරණේ. එතකොට අනිත් පැත්ත අනිත් කාරණේ තමයි මුදල් ප්‍රාග්ධනය සමුච්චනය වීම. අපි කියව අර ෆික්ස්ටිසියස් කැපිටල් නැත්නම් මනක්කල්පිත ප්‍රාග්ධනයේ වර්ධනයට. ඒ කියන්නේ සැබෑ නිෂ්පාදන ප්‍රාග්ධනය නෙමෙයි මේ මනක්කල්පිත සැබෑ නිෂ්පාදනයට සම්බන්ධයක් නැති
ලෝකයේ පුරා මේ කොටස් වෙළඳපොළ නැත්තම් බැංකුවල ආයෝජන සුරකුම්පත්වල ආයෝජන හරහා මේ මනක්කල්පිත ප්‍රාග්ධනය නැත්නම් ෆික්ස්ටිෂියස් කැපිටල් කියලා අපි කියන මේක වර්ධනයට කොහොමද මේ පොලි අනුපාතය බලපාන්නේ කියන එක හරිම වැදගත් කාරණයක්. එතකොට අපි දන්නවා දැන් ගත්තොත් එහෙම ලෝකේ GDP නැත්නම් gross domestic product කියලා අපි ඉංග්‍රීසියෙන් කියනවා. දල දේශීය නිෂ්පාදනය. ඕනම රටක දල දේශීය නිෂ්පාදනය නියෝජනය වෙන ඒ රටේ අත් වශයෙන්ම නිර්මාණය කරපු වටිනාකම. එතකොට මේ වටිනාකමට ඍජු සම්බන්ධයක් නැති ප්‍රාග්ධනයක් හරහා අත් වශයෙන් ඒ ප්‍රාග්ධනයේ මගින් සමපේක්ෂණය නැත්තම් අනාගතයේදී ඇති වෙන අතිරික්ත වටිනාකම කෙරෙහි මේ වර්තමානයේ කරන අයිතිවාසිකම් කීමක් ඒ මූල්‍ය ප්‍රාග්ධනයේ විසින් හිමියන් විසින් අයිතිවාසිකම් කීමක් නැත්තම් හිමිකම් පෑමක් හැටියට තමයි මේක මාක්ස් පැහැදිලි වශයෙන්ම පෙන්නලා දෙන්නේ. මේ කාරණේ අත් වශයෙන්ම ආර්ථික විද්‍යාවේ අපි තේරුම් ගන්න ඕන වැදගත්ම කාරණය. මෙසේ කිරීම හරහා ඇතිවන්නා වූ අර්බුද මිනිස්සු අවස්ථාන වශයෙන් යුද්ධ මිනිසුන්ගේ ජීවිත වලින් එදිනෙදා ජීවිතයේ අප්‍රමාණ දුක්ඛම් කොට වලට මිනිස්සු ඇදගෙන යනා වූ මේ සමපේක්ෂණ ක්‍රියාවලිය අපි ඊටමත්ම ගැඹුරින් තේරුම් ගන්න ඕන කාරණයක්. ඒත් වශයෙන් මොකද හේතුව මේ වර්තමානයේ ඉන්න ආර්ථික විද්‍යාඥයන් දේශපාලන විද්‍යාඥයන් මේ බැංකුවල වර්ධනය නැත්නම් බැංකුවල ලාභ ඉහළ යාම ඉතාමත්ම මහත්සේ අගයමින් ඒක ආර්ථික වර්ධනයේ හොඳ ලක්ෂණයක් හැටියට කොටස් වෙළඳපොළේ ඉහළ යාම වගේ කාරණා ඉතාමත්ම තීරණාත්මක සාධක හැටියට ආර්ථික සංවර්ධනයේ වැදගත් දේවල් හැටියට ඒගොල්ලෝ පෙන්නලා ඉතාමත්ම තීරණාත්මක දේවල් හැටියට පෙන්නනවා. එතකොට අතිශයින්ම කොටස් වෙළඳපොළේ දැවැන්ත ඉහළ යාමක් තියෙද්දි සැබෑ ආර්ථික වර්ධනය පහත වැටෙන අවස්ථාවල් තියෙනවා. අවස්ථාවන් ඕන තරම් අපිට අත්දැකලා තියෙනවා. එතකොට ඒ වගේම එතකොට සැබෑ ප්‍රාග්ධනයේ ආර්ථික කඩාවැටීමත් එක්කලා කොටස් වෙළඳපොළේ ඉහළ යාම තිබියදී එසේ පහළ යාම හරහා රැකියා විරහිත භාවයන් එතකොට ජීවන තත්ත්ව මිනිස්සුන්ගේ සැබෑ ජීවන තත්ත්වයන් අති බහුතරකින් පහත වැටීම් මේ ආදිය සිද්ධ වෙනවා. එතකොට මේක කොහොමද වෙන්නේ කියන කාරණේ මාක්ස්වාදී දේශපාලන ආර්ථික විද්‍යාව හරහා විතරයි අත් වශයෙන්ම අපිට තේරුම් ගන්න පුළුවන්. ඉතින් මේක මූලික වශයෙන් මම සඳහන් කරමින් අපේ ස්ලයිඩ්ස් වලට අපි පෙනුම සහ යථාර්ථය මුදල් ප්‍රාග්ධනය සමුච්චය වන බවට පෙනෙන කරුණ ප්‍රශ්න කරමින් මාක්සිය විග්‍රහය ආරම්භ කරනවා. ඔහු අවධාරණය කරන්නේ මේ මතු පිටින් පෙනෙන ආකාරයටම පිළිගත යුතු නැති බවත් ඒ පිළිබඳව විවේචනාත්මක විමසා බැලිය යුතු බවත් වෙනත් විදිහේ විවේචනාත්මක සහ අපිට කියන්න පුළුවන් විචක්ෂණශීලීව කියලාත් කියන්න විමසා බැලිය යුතු. මුදල් ප්‍රාග්ධනය සමුච්චය වීම යන්නේ අදහස් වන්නේ හිමිකම් පෑම් අනාගතයට හිමිකම් පෑම් සමුච්චය වීමකට වඩා වැඩියම නොවිය හැකිය. එතකොට මාක්ස් මේ සම්බන්ධයෙන් තියෙන විවේචනය තමයි මුදල් පද්ධතියේ ව්‍යාප්තිය සහ සැබෑ ප්‍රාග්ධන වර්ධනය පටලවා ගැනීම සම්බන්ධයෙන් මාක්ස් සම්භාව්‍ය ආර්ථික විද්‍යාඥයන් විවේචනය කරනවා. මම අර කලින් සඳහන් කළා. ඒ කියන්නේ මුදල් ප්‍රාග්ධනය වර්ධනය නැත්නම් ඒකේ සංවර්ධනය නැත්නම් ප්‍රාග්ධනීය වර්ධනය ඇත්ත වශයෙන්ම නිෂ්පාදන ආර්ථික නැත්නම් නිෂ්පාදන ප්‍රාග්ධනයත් එක්කලා එකට පටලවලා තමයි ඇත්ත වශයෙන්ම සම්භාව්‍ය ආර්ථික විද්‍යාවේ ධනේශ්වර ආර්ථික විද්‍යාවේ ආර්ථික විද්‍යාඥයන් සාකච්ඡාව ඉදිරියට ගෙනාවේ.
දේශපාලන ආර්ථික විද්‍යාව මතු පිටින් පෙනෙන අනුභූතිවාදය මෙහිදී ඉලක්ක කරනවා. ඊට පස්සේම මාක්ස් මේ දේශපාලන ආර්ථික විද්‍යාව මෙන්න මේ මතු පිටින් පෙනෙන දේ දිහා බලලා සැබෑ යටින් පවතින සැබෑ නිෂ්පාදන සම්බන්ධතාවය කොහොමද තියෙන්නේ? නිෂ්පාදන ආර්ථිකයේ සැබෑ ගතිකයන් මොනවද කියලා කියන කාරණේ නොසලකා හැරීම කෙරෙහි ඔහුගේ ඒක තමයි ඔහු ටාගට් කරලා නැත්නම් ඉලක්ක කරලා මේ දේශපාලන ආර්ථික විද්‍යාවේ ඔහුගේ දේශපාලන ආර්ථික විද්‍යාවේ වර්ධනය නැත්නම් න්‍යායාත්මක විග්‍රහයට එන්නේ. මුදල් ප්‍රාග්ධනය සහ සැබෑ ප්‍රාග්ධනය. ඒ සම්බන්ධයෙන් පැහැදිලි කිරීම කොහොමද? මුදල් යනු එක්තරා ස්වරූපයක්, ෆෝම් එකක්. ප්‍රාග්ධනය යනු නිෂ්පාදනයට බැඳුණු සමාජ සම්බන්ධතාවයක් ලෙස මාක්ස් වෙන් කර අඳුනගන්නවා. මුදල් කියලා කියන්නේ නැත්තම් මුදල් ප්‍රාග්ධනය කියලා කියන්නේ එක්තරා ස්වරූපයක්. ප්‍රාග්ධනය යනු නැත්තම් සැබෑ වශයෙන් ප්‍රාග්ධනය කියලා කියන්නේ වෙන මොකුත්ම නෙමෙයි. නිෂ්පාදනයට බැඳුණු සමාජ සම්බන්ධතාවයක් ලෙස මාක්ස් වෙන් කර අඳුනගන්නවා. එතකොට මුදල් ප්‍රාග්ධනය කියන වචනය පාවිච්චි කරපුවාම කෙනෙකුට හිතන්න පුළුවන් ඒක ප්‍රාග්ධනය කියලා. ඒක තමයි මාක්ස් කිව්වේ ඒක ෆික්ස්ටිෂියස් කැපිටල් කියලා කිව්වේ නැත්තම් ණය ප්‍රාග්ධනය. මාක්ස් පුටා දැක්වේ මුදල් ප්‍රාග්ධනය සහ සැබෑ ප්‍රාග්ධනය කිසිසේත්ම අනන්‍ය නොවේ. කිසිසේත්ම එකක් නෙමෙයි, එක හා සමාන නැහැ එකිනෙකට කියන්නේ. පරිච්ඡේදයේ පාද සටහනක මාක්ස් සඳහන් කරනවා ප්‍රාග්ධනයේ විවිධ ස්වරූපයන් මගින් සැබෑ නිෂ්පාදන සම්බන්ධතා යටපත් කළ හැකි බව මාක්ස් නිතර අවධාරණය කරනවා. ඔහුගේ විවේචනය, මාක්ස්ගේ විවේචනය සම්භාව්‍ය ආර්ථික විද්‍යාඥය මුදල් මධ්‍යස්ථ සාධකයක් ලෙස සැලකුවද මාක්ස් එය ප්‍රතික්ෂේප කරනවා. මොකද ඔවුන් සම්භාව්‍ය ආර්ථික විද්‍යාඥයෝ සැලකුවේ අත් වශයෙන්ම මුදල් කියන කාරණේ මධ්‍යස්ථ දෙයක්. ඒකට විවිධ විශේෂිත කාර්යභාරයන් කිහිපයක් තියෙනවා. ඒක විතරයි ඒකේ කාර්යභාරය කියන එක ඔවුන්ගේ අර්ථ දැක්වීම වුණා. නමුත් මාක්ස් ඒක ප්‍රතික්ෂේප කරනවා. අපි මීට කලින් දැක්කා මුදල් විනිමය මාධ්‍යයක් හැටියට ආවට පස්සේ නිෂ්පාදන ධනේශ්වර නිෂ්පාදන ආර්ථිකයට ඒක විසින් ඉටු කරපු කාර්යභාරය හුදෙක්ම විනිමය ඒකකයක කාර්යභාරයට සීමා වුණේ නැහැ. ඒක මුදල් රැස් කර තබා ගැනීම, කල්පවතින ගෙවීම් කිරීම මේ ආදී වශයෙන් දේවල් වලට ඊට පස්සේ බැංකු හරහා ණය ප්‍රාග්ධනය කියන එක මතුවෙන ආකාරය. එතකොට ආර්ථික සංවර්ධනයේ ධනේශ්වර නිෂ්පාදන ආර්ථිකයේ අනිවාර්ය අවශ්‍යතාවයක්. ඒකේ වේගය මේ ටර්නෝවර් එක නැත්තම් පිරිවැටුමේ වේගය තමන්ම තීරණාත්මක සාධකයක්. ඒකට කොහොමද මේ බැංකු මැදිහත් උනේ? මේ වේගය ඇති කරන්නේ. එතකොට අන්නේ කියන කාරණා මාක්ස් පැහැදිලි කරා. එතකොට හුදෙක් නිකම්ම මධ්‍යස්ථක සාධකයක් නෙමේ, තීරණාත්මක සජීවී කාර්යභාරයක් ඉටු කරන කොටසක් බවට මුදල් අවසාන වශයෙන් පරිවර්තනය වෙන ගුණ ආකාරය මාක්ස් පැහැදිලි කරා. ඒක හරහා මාක්ස් ප්‍රතික්ෂේප කරනවා සම්භාව්‍ය ආර්ථික විද්‍යාඥයාගේ මේ තමන්ගේ වැරදිසාගත තර්කය. පොලිය සහ වස්තුකාමය. ඔන්න ආපහු මේ අලුත් වචනයක් මට හම්බුණා මේ ෆෙටිසිසම් කියන එකට. අපි කලින් කිව්වා භාණ්ඩ වන්දනා නැත්තම් මුදල් වන්දනා කියලා. මේ අද හම්බුණා මේ ට්‍රාන්ස්ලේෂන් එකෙන් මෙහෙම වචනකුත් තියෙනවා. පොලිය සහ මේ කියන්නේ ෆෙටිසිසම් කියන එක. මේ මුදල් වලට නැත්තම් පොලිය නැත්තම් ලාභය කියන එකට තියෙන මේ ආශාව මේ කියන එක. පොලිය නිසා ප්‍රාග්ධනය ස්වයංව ව්‍යාප්ත වන දෙයක් ලෙස පෙනියයි. අන්න ඒක හරහා තමයි මේ ෆෙටිසිසම් කියන එක අපිට එන්නේ. අපි බැංකුවට සල්ලි දාපම අපිට මොකුත් පේන්නේ නිෂ්පාදන ආර්ථිකයක් එක්කලා සම්බන්ධයක් මොකුත් පේන්නේ. මාසෙ අන්තිමට ගියාම අපේ සල්ලි පැටව ගහලා තියෙනවා. ඒ මගින් ශ්‍රම සූරා කෑම වසන් වෙනවා. මාක්ස්ගේ උපුටා දැක්වීමක් තියෙන මේ කොටස මම මෙතන දාගෙන මුදල් ප්‍රාග්ධනය භාවිතා කිරීම වෙනුවෙන් ගෙවන මිල ලෙස පොලිය පෙනෙනවා. එතකොට මේ ණය ප්‍රාග්ධනය නැත්තම් මුදල් ප්‍රාග්ධනය අයිතිකාරයට ඒකේ වටිනාකම නැත්නම් ඒකේ මිල ඒක විකුණන මිල හැටියට පොලිය ඒකේ මිල හැටියට පේන්න ගන්නවා. එතකොට ඒක නිසාම අපිට පේන්නේ නැතු වෙනවා ඒක පිටිපස්සේ ඒක නියෝජනය වෙන සැබෑ නිෂ්පාදනයේ ඒකේ තියෙන සම්බන්ධතාවය.
විවේචනය ප්‍රාග්ධනය විසින්ම වටිනාකම නිර්මාණය කරයි යන මතයට මාක්ස් පහර දෙයි. ඔහු මෙය වස්තුකාමී ස්වරූපයක් ෆෙටිෂ් ෆෝම් ලෙස හඳුන්වයි. ණය දිය හැකි ප්‍රාග්ධනයේ මූලාශ්‍ර. ණය දෙන්න පුළුවන් නැත්නම් ණය ප්‍රාග්ධනය කියන එකේ මූලාශ්‍ර මොනවාද? ණය දිය හැකි ප්‍රාග්ධනයේ විවිධ මාර්ග ඔස්සේ පැමිණෙන. එය නිෂ්පාදන සමුච්චය වීමෙන් පමණක් සිදුවන්නක් නොවේ. උපුටා දැක්වීම. ණය දිය හැකි මුදල් ප්‍රාග්ධනය සමුච්චය වීම ඉතා විවිධ වූ මූලාශ්‍රයෙන් පැන නැගිය හැකියි. පාද සටහන අක්‍රීය අරමුදල්. සැබෑ වශයෙන් නිෂ්පාදනයට යෙදවිලා නැති අරමුදල්. ඒක නියෝජනය වෙන්නේ. සංචිත සහ ඉතුරු ව්‍යාපාරවල සංචිත හැටියට නිෂ්පාදනයට යොදවන්නේ නැතුව තියාගෙන ඉන්න මුදල්. නැත්තම් සමාජයේ තියෙන ඉතිරි කිරීම භාණ්ඩ පාරිභෝජනය සඳහා භාවිතා කරන්නේ නැති ආදායම් හරහා ඇතිවන්නා වූ ඉතිරි කිරීම වලින් මේ කාරණේ වෙන්න පුළුවන්. ඒවා අනිවාර්යයෙන්ම නිෂ්පාදනශීලී නොවේ. ඒ කියන්නේ නිෂ්පාදනයට බැඳීමක් නැහැ කියන. මේ සම්බන්ධයෙන් මාක්ස් විවේචනය සියලුම ඉතුරු නිෂ්පාදනශීලී ආයෝජන බව ආර්ථික විද්‍යාඥයන් වැරදියට උපලනවා. අපි දන්නවා අර ප්‍රංශ ජාතික මේ කවුද ආර්ථික විද්‍යාඥයා මේ අපි මීට කලින් සාකච්ඡා කරා සේ කියන එක බැප්ටිස්ට් යගේ නම සේස් ලෝ කියලා එකක් අපි මීට කලින් මාසේ සාකච්ඡා කරා මුදල් කියන කොටස සාකච්ඡා කරනකොට මතක ඇති. එතකොට ඒ විශේෂයෙන්ම ඔහු තමයි මේක ඔවුන් උපකල්පනය කරේ ඉතුරුම සියල්ලම නිෂ්පාදනයට ආයෝජනය වෙනවා කියන කාරණේ ඉදිරිපත් කරපු ආර්ථික විද්‍යාඥයෝ. ඉතින් ඒ වගේ ආර්ථික විද්‍යාඥ ගණනාවක් ඉන්නවා මේ සියලුම මුදල් ආදායම් වියදම් කරනවා. සියලුම ඉතුරුම් ආයෝජනය වෙනවා කියලා තර්ක කරපු ආර්ථික විද්‍යාඥයෝ. ඉතින් මාක්ස් සත්‍ය වශයෙන්ම මේ සම්බන්ධව ඔහුගේ විවේචනය ඉදිරිපත් කරනවා. ණය පද්ධතියේ ව්‍යාප්තිය නැත්තම් ණය සිස්ටම් එකේ ඒ කියන්නේ ක්‍රෙඩිට් සිස්ටම් කියලා අපි කියනවා. ඒකේ කොහොමද ව්‍යාප්තිය? ණය පද්ධතිය මගින් නැත්නම් ණය ක්‍රමය මගින් ප්‍රාග්ධනය කේන්ද්‍රගත කරන අතර ඒවා බැංකු හරහා තමයි අද අපි දන්නවා වෙන්නේ. ශනික නිෂ්පාදන සීමාවන්ගෙන් ඔබට ඒක ව්‍යාප්ත කරනවා. එතකොට මේ ණය ප්‍රාග්ධනය ඇත්ත වශයෙන්ම නිෂ්පාදනයට පමණක් නොවේ. සමපේක්ෂණය සඳහා මේක මේ ණය දීම් කරනවා. එතකොට දැන් අපි දන්නවා ෆයිනෑන්ස් කම්පැනිස් කියලා ලෝකේ තියෙනවා. මේවා විශාල වශයෙන් විශාල බැංකු වලින් ණය ගන්නවා. එතකොට මේ ණය පද්ධති වලට ලෝකේ තවත් වෙනත් ණය දෙන බැංකු වරා ඒගොල්ලෝ අරමුදල් ගන්නවා. මේ ආකාරයට ණය ක්‍රමය මගින් ප්‍රාග්ධනය කේන්ද්‍රගත කරනවා. එතකොට ශනික නිෂ්පාදන සීමාවන් වලට විතරක් නොවේ ඕගොල්ලෝ ණය දෙන්නේ. ඒකෙන් ඔබටත් මේ ඒගොල්ලෝ ණය සඳහා ණය දෙනවා. ණය පද්ධතිය නිෂ්පාදනයේ ද්‍රව්‍යමය බලවේග සහ ලෝක වෙළඳපොළේ උපරිම මට්ටමට වර්ධනය. ඇත්තටම ණය ප්‍රාග්ධනයේ කාර්යභාරය තමයි නිෂ්පාදනයේ ද්‍රව්‍යමය බලවේග සහ ලෝක වෙළඳපොළ උපරිම මට්ටමට වර්ධනය කරන. අපි අත් වශයෙන්ම දැක්කා ණය ප්‍රාග්ධනයේ උපතෙන්නේ කොහොමද? නිෂ්පාදන ආර්ථිකයත් එක්කලා ඒක ගැට ගැහෙන්නේ කොහොමද? එතකොට නිෂ්පාදනයේ මූල දුන්න ප්‍රධාන අර්බුද වන ඒකේ වේගය ඒකේ ටර්නෝවර් එකේ වේගය වැඩි කර ගැනීමට අවශ්‍ය කරන කාරණා. එතකොට මිනිස්සු මුදල් රඳව ගත්තාම ඒ අර්බුද විසඳන්න ණය පද්ධතිය වැඩියත් වෙච්ච ආකාරය ඒක හරහා විශාල වශයෙන් කාර්යභාරය මේ ණය ක්‍රමය නැත්නම් ක්‍රෙඩිට් සිස්ටම් එක කියන එක නිෂ්පාදනයේ ද්‍රව්‍යමය බලවේග සහ ලෝක වෙළඳපොළේ උපරිම මට්ටමට වර්ධනය කරන්න තීරණාත්මක කාර්යභාරයක් ඉටු කරා කියන කාරණේ මාක්ස් පැහැදිලි කරනවා. මේ සම්බන්ධ විවේචනයේ මාක්ස් ණය පද්ධතිය හුදෙක් ස්ථාවරත්වය ඇති කරන්නක් ලෙස දකින මතයන් මාක්ස් විවේචනය කරනවා. එතකොට ඇත්ත වශයෙන්ම මේ ණය පද්ධති
ධනේශ්වර නිෂ්පාදන ආකෘතියට ඉෂ්ට කරනා වූ කාර්යභාරය තියෙන ගැඹුරු බව, ඒකේ තියෙන බැඳීම, ඒකේ ධනේශ්වර නිෂ්පාදන ආකෘතියත් එක්ක බද්ධ වෙලා තියෙන ආකාරය නිසා මේක අත් වශයෙන්ම ධනේශ්වර නිෂ්පාදන ආකෘතිය ශක්තිමත් කරන්න, ඒක ස්ථාවර කරන්න විශාල වශයෙන් බලපාන ඒකට විතරක්, ඒ කියන්නේ ඒ ඇන්ගල් එකෙන්, ඒ කෝණයෙන් විතරක් දකින මතයන් මාක්ස් විවේචනය කරනවා. ඒ අස්ථාවරත්වයේද නිර්මාණය කරන බව ඔහු පෙන්වලා දෙනවා. අත් වශයෙන්ම මාක්ස් පෙන්වනවා නෑ මේක ස්ථාවරත්වය පමණක් නෙවෙයි, මේ ණය පද්ධතිය හරහා මෙන්න මේ ආකාරයේ ගැඹුරු ආර්ථික අස්ථාවර භාවයක් නිර්මාණය කරනවා කියන කාරණේ මාක්ස් පැහැදිලි කරනවා. අපි ඒවා බලමු. හිමිකම් පෑම් සහ සැබෑ ප්‍රාග්ධනය. මූල්‍ය උපකරණ කියලා කියන්නේ අනාගත වටිනාකම් මත ඇති හිමිකම් පෑම් නිසා සැබෑ ප්‍රාග්ධනය නොවේ. ඒක අපි කලින් කිව්වා. දැන් මම හිතන්නේ ඒක හොඳ විශේෂයෙන් අපිට පැහැදිලි කරන්න අවශ්‍ය නැහැ. ඒකට මේකේ උපුටා දැක්වීමක් තියෙනවා මේ මාක්ස් මේකේ කියන ආකාරය. මෙම අයිතිවාසිකම් ටයිටල්ස් කියලා කියන්නේ අපි ඔප්පු කියලා කියන්නේ මේ අයිතිවාසිකම් සැබෑ ප්‍රාග්ධනය නොවන අතර ඒවා අනාගත අතිරික්ත අගය මත ඇති හිමිකම් පෑම් පමණි. පාදසටහනේ ඔහු කියනවා මාක්ස් බොහෝ විට කොටස් නැත්නම් සමූහ සහ බැඳුම් කර ප්‍රාග්ධනයේ කඩදාසි පිටපත් ලෙස හඳුන්වනවා. විවේචනය තමයි සැබෑ ප්‍රාග්ධනය සහ මනස්කල්පිත ප්‍රාග්ධනය ෆික්ටිෂියස් කැපිටල් කියලා අපි කිව්වේ. වෙන් කර හඳුනා ගැනීමට සම්භාව්‍ය ආර්ථික විද්‍යාඥයන් අපොහොසත් වුණා කියලා. ඔහු කියනවා මේ හිමිකම් පෑම් කියන දෘෂ්ටි කෝණය. පොලි අනුපාතිකය තීරණය වීම. පොලි අනුපාතිකය තීරණය වන්නේ නැත්නම් බැංකු වල පොලි අනුපාතය තීරණය මුදල් වෙන්න පොලියේ පවතින තත්ත්වය මතයි. උපුටා දැක්වීම පොලි අනුපාතිකය තීරණය වන්නේ ණය දිය හැකි ප්‍රාග්ධනයේ සැපයුම් සහ ඉල්ලුම මතයි. ණය කොච්චර ධනේශ්වර ණය වෙළඳ පොළ තුල ණය සඳහා ඉල්ලුම කොච්චර තියෙනවද? ඉහළ යනවා නම් ඒක ඉහළ යනවා නම් පොලි අනුපාතය ඉහළ යනවා. ණය ඉල්ලුම පහත වැටෙනවා නම් පොලිය පහත වැටෙනවා. ඒකට ඉල්ලුම සැපයුම අනුව මිල තීරණය වීමේ පොදු සිද්ධාන්තය. විවේචනය පොලිය සහ ලාභය ඍජුවම සම්බන්ධ කිරීමට රිකාඩෝ ගත් උත්සාහය මාක්ස් ප්‍රතික්ෂේප කරනවා. පොලිය සහ ලාභය ඍජුව සම්බන්ධ කිරීමට මාක්ස් ඩේවිඩ් රිකාඩෝ විසින් ගත් උත්සාහයත් වශයෙන් ඔහු පොලිය කියන එක දැක්කේ ලාභයේ කොටසක් හැටියට නෙමෙයි. ඔහු ප්‍රාග්ධනය විසින් මේ මූල්‍ය ප්‍රාග්ධනය විසින් නිර්මාණය කරන අතිරික්ත වටිනාකමක් කොටසක් හැටියට තමයි ඔහු සැබෑ වශයෙන්ම දැක්කේ. ඒ දෙකේ වෙනස ඔහු අඳුරගත්තේ නැහැ. ඒ කියන්නේ නිෂ්පාදන ප්‍රාග්ධනය විසින් උත්පාදනය කරන ලාභයේ නැවත බෙදා හැරීමේ කොටසක් හැටියට පොලිය තියෙනවා කියන එක ඔවුන්ගේ පැහැදිලි කිරීම වල තිබුණේ නැහැ කියන කාරණා. ලාභය සහ පොලිය. පොලිය යනු ලාභයේ කොටසක් වුවද එය ස්වාධීනව ක්‍රියා කරනවා. ඒක පිළිබඳව අපිට ගැටලුවක් නැහැ. පොලිය ලාභයේ කොටසක් වුණා ඒක ස්වාධීනව ක්‍රියා කරනවා. ඒ කියන්නේ වෙළඳපොළ බලවේගයන් උඩ ඒකේ පොලිය ඉඳ පාත යනවා. ඒක උඩ ඒකේ සැපෙම් සහ ඉල්ලුම තීන්දුව කරනවා. උපුටා දැක්වීම ලාභ අනුපාතිකය සහ පොලි අනුපාතිකය අතර අත්‍යවශ්‍ය සම්බන්ධකමක් නොමැත. මාක්ස්ගේ පුටනයක් එක ලාභ අනුපාතිකය සහ පොලි අනුපාතය අතර අත්‍යවශ්‍ය සම්බන්ධතාවයක් නොමැත. විවේචන සම්භාව්‍ය න්‍යායයන් අතර සම්භාව්‍ය න්‍යායයන් මේවා අතර යාන්ත්‍රික සම්බන්ධතා ඇති කිරීමට උත්සාහ කරනවා. සම්භාව්‍ය න්‍යායයන් කියන්නේ සම්භාව්‍ය ආර්ථික විද්‍යාත්මක න්‍යායයන්. මේවා අතර යාන්ත්‍රික සම්බන්ධතා ඇති කිරීමට උත්සාහ කරනවා. අර කලින් ඩේවිඩ් රිකාඩෝ පැහැදිලි කරා. නමුත් මාක්ස් පවසන්නේ මෙය වෙනත් සාධක මැදිහත් වූ සම්බන්ධතාවයක්. වෙනත් සාධක. එතකොට දැන් පොලි අනුපාතයේ ඉහළ පහළ යෑම නිෂ්පාදනයේ ඉහළ පහළ යෑම මතම තීන්දුව නොවන බව විතරක් නෙමෙයි ඒවට වෙනත් සාධකවල
මැදිහත් වීමක් වෙනස් සාධකවල බලපෑමක් තියෙන බව තමයි මාක්ස් කියන්නේ. දෙකම ඍජු නිෂ්පාදනයත් එක නිෂ්පාදනයේ මගින් ඇති කරන වටිනාකම අතිරික්ත වටිනාකම කියන කාරණේ පමණක් නෙමෙයි. වෙනත් සාධක මේ සම්බන්ධයෙන් බලපාන බව මාක්ස් කියනවා. අපි ඒවා ඉස්සරහට සාකච්ඡා කරමු. ඒක මාක්ස් වල මේ ප්‍රාග්ධනයේ ඊගාව පිළිමුල අපි ඒක දීර්ඝවසෙන් සාකච්ඡා කරනවා. ඕවර් ඇකියුමුලේෂන් නැත්නම් අධි සමුච්චනය වීම. නිෂ්පාදන ආයෝජන අඩාල වන විට. ඒ කියන්නේ නිෂ්පාදන සැබෑ නිෂ්පාදනයට කරලා තියෙන ආයෝජන අර්බුදයට යන විට පවා මුදල් ප්‍රාග්ධනයේ සමුච්චනය වෙන්න පුළුවන්. මම අර කලින් සඳහන් කරේ ඒකයි. දැන් සැබෑ නිෂ්පාදන සංවර්ධනය නැත්නම් අපි කියන්නේ අද ගත්තොත් එන GDP එක දාල දේශීය නිෂ්පාදනයේ අගේ පහත වාර්ෂික වර්ධන වේගයේ පහත වැටෙනකොට සමහර අවස්ථාවල අපි දන්නවා කොටස් වෙළඳපොලේ යගේ ඉහළ යනවා. කොටස් වටිනාකම් ඉහළ යනවා. පොලි අනුපාත ඉහළ යනවා. එතකොට ලාභදායී ආයෝජන නොමැතිවොත් ලාභදායී ආයෝජන ආර්ථිකය තුල නැති වුණත් ණය දිය හැකි ප්‍රාග්ධනයේ සමුච්චනය වීමක් මේ අනුව සිද්ධ වෙන්න පුළුවන්. එතකොට මාක්ස්ගේ ෆුට්නෝ මේ පාද සටහනේ තියෙන එක කාරණා ප්‍රාග්ධනය අක්‍රියව පවතින අර්බුදකාරී කාල පරිච්ඡේදයන් මේන් අදහස් කෙරේ. ප්‍රාග්ධනය අක්‍රියව පවතින කාලතිය. අක්‍රිය පවතින අර්බුද කාල පරිච්ඡේදය මේ වලින් අදහස් කෙරේ. මෙය සැපයුම විසින් ඉල්ලුම නිර්මාණය කර යන සේගේ නියමයට පටහැනි. සැපයුම විසින් ඉල්ලුම නිර්මාණය. ඒ කියන්නේ ඔහු කිව්වා වෙළඳ පොලේ සැපයුම තියෙනවා නම් ඉල්ලුම නිර්මාණය කරනවා. ඇත්ත වශයෙන්ම ඒක නිෂ්පාදනය සැබෑ නිෂ්පාදනයත් එක්කලා අපි කියන්නේ අර මෙටබොලික් රිලේෂන් කියලා. ඒ කියන්නේ පරිවෘත්තීය සම්බන්ධතාවයේ නිෂ්පාදනයේ සහ මනුෂ්‍ය අතර තියෙන ඒ මූලික දෙයට සම්පූර්ණ පටහැනි න්‍යායක් ඒක සැපයුම විසින් ඉල්ලුම නිර්මාණය කරනවා. එතකොට මිනිසුන්ගේ බඩ කෑම අවශ්‍ය වෙන්නේ කෑම හදලා තිබුණා කියන වගේ අදහසක්. දැන් ආහාර නිෂ්පාදනය කරලා තිබුණොත් තමයි අපිට බඩගින්නේ. අන්න එතකොට සැපයුම විසින් ඉල්ලුම නිර්මාණය මේකසේ අර මම කිව්ව බැප්ටිස්ට්ගේ මෙවැනි ආර්ථික විද්‍යාඥයෝ ගණනාවක් අත් වශයෙන්ම මේ ප්‍රාග්ධනය තුළ අපිට හමු වෙනවා. එතකොට අර්බුදය සහ සමපේක්ෂණය අපි ණය පද්ධතිය සමපේක්ෂණයට සහ අධිනිෂ්පාදනයට උඩගෙඩි දෙනවා. ඒ කියන්නේ සපෝට් කරනවා කියන එක. ණය ආර්ථිකය අපි දන්නවා ණය ආර්ථිකය නැත්නම් ණය පද්ධතිය විසින් සමපේක්ෂණය විශාල වශයෙන් උත්තේජනයක් ඒකට දෙනවා. එතකොට කොටස් වෙළඳපොලේ ආයෝජන වලට මේ ආදි වශයෙන් ණය ප්‍රාග්ධනයේ මැදිහත් වෙනවා. ඒ වගේම අධිනිෂ්පාදනයට. එතකොට සැබෑ වෙළඳපොලේ මනුෂ්‍ය අවශ්‍යතාවයන් නියෝජනය නොවුන නිෂ්පාදන ක්‍රියාවලිය අඛණ්ඩව ගෙන යාම සඳහා ණය ප්‍රාග්ධනය මැදිහත් වෙනවා. එතකොට ප්‍රාග්ධන හිමියාගේ කැපිටල් එක නැත්නම් එයාගේ ආයෝජනය වෙළඳපොළට ගිහිල්ලා සැබෑ වශයෙන් නිෂ්කාශනය වෙලා රියලයිස් වෙලා නැතුව තියෙන තත්වයන් තුල ඔහුට නිෂ්පාදනය කරගෙන යන්න ණය ආර්ථිකය මැදිහත් වෙනවා. ඒක තමයි අර කිය අධිනිෂ්පාදනයට මේ උඩගෙඩි දෙනවා කියන්නේ. අධිනිෂ්පාදනය මාක්ස්ගේ පුටා දැක්වීම අධිනිෂ්පාදනය සහ අධි සමපේක්ෂණය ප්‍රධාන ලීවරය ලෙස ණය පද්ධතිය මේ යනවා පෙනී. මාක්ස්ගේ විවේචනය තමයි වෙළඳපොළ සම්භාව්‍ය ආර්ථික විද්‍යාඥයන්ගේ සුබවාදී ආකල්ප මාක්ස් විවේචනය කරනවා. ඒ කියන්නේ ණය පද්ධතිය සම්බන්ධව වෙළඳපොළ පිළිබඳව සම්භාව්‍ය ආර්ථික විද්‍යාඥයන්ගේ මේ තියෙන සුබවාදී ආකල්ප මාක්ස් විවේචනය කරන පද්ධතියේ පවතින අස්ථාවරත්වය යනු ඔහු පෙන්වලා දෙනවා. මනක්කල්පිත ප්‍රාග්ධනය නැත්නම් ෆික්ස්ටිෂියස් කැපිටල් මූල්‍ය හිමිකම් පෑම් හරහා ප්‍රාග්ධනය වැඩි වෙන බවක් පෑමක් ලෙස පෙනේ. මෙම සියලුම සුරකුම්පත් නියෝජනය කරන්නේ අනාගත නිෂ්පාදනය මත
ඇති සමුචිත හිමිකම් පෑම් මිස වෙන කිසිවක් නොවේ. සැබෑ වශයෙන් නිෂ්පාදනයක් ඒක විසින් නියෝජනය කරන්නේ අනාගතයේදී ලැබෙන්න තියෙන නිෂ්පාදනයක් පදනම් කරගෙන ඒකට අයිතිවාසිකම් කියලා ඒක නියෝජනය කරමින් තමයි අත් වශයෙන්ම මේ ෆික්ස්ටිෂියස් කැපිටල් එක නැත්නම් කල්පිත ප්‍රාග්ධනයේ වර්ධනය සිද්ධ වෙන්නේ. සමපේක්ෂණය හරහා. රජයේ ණය යනු මනකල්පිත ප්‍රාග්ධනය සඳහා කදුණු උදාහරණයක්. එතකොට ඒක අපි වෙනම කතා කරමු වෙනම සබ්ජෙක්ට් එකක්. මේ රජයේ ණය ගන්නවා අපි දන්නවා සුරකුම්පත් නිකුත් කරලා නැත්නම් භාණ්ඩාගාර විල්පත් මේ ආදි වශයෙන් නිකුත් කරලා රජයට ණය ගන්නවා. ණය අරගෙන එතකොට ඇත්ත වශයෙන්ම මේවා නිෂ්පාදන ආර්ථිකයට ඍජුවම සම්බන්ධ වෙන්නේ බොහෝ දුරට රජයේ වෙනත් කටයුතු සඳහා නැත්නම් යුද්ධ සඳහා ආරක්ෂාව සඳහා සැබෑ වශයෙන්ම භාවිත වටිනාකම් නිර්මාණය කිරීම සඳහා ඔය තුන්වෙනි ලෝකේ රටවල් වල අත්වශයෙන්ම අපිත් දන්නවා ලංකාවේ එහෙම නිෂ්පාදන ආර්ථිකයට ඍජු රාජ්‍ය ආයෝජන තිබුණාට ක්‍රමානුකූලව ධනේශ්වර නිෂ්පාදන ආකෘතිය වර්ධනය වීම හරහා රජය කියන එක සම්පූර්ණයෙන්ම නිෂ්පාදනයෙන් ඉවත් වෙනවා. ඔවුන් ඒ වෙනුවට වක්‍රාකාරයෙන් ඍජු සම්බන්ධයක් නෙමෙයි යටිතල පහසුකම් වර්ධනය කිරීම ආරක්ෂිත වියදම් මේ ආදි වශයෙන් සෞඛ්‍ය අධ්‍යාපනය මේ ආදි වශයෙන් දේවල් වලට ඒ කියන්නේ පුද්ගලික ක්ෂේත්‍රයේ පුද්ගලික අංශයේ ප්‍රාග්ධනය ආයෝජනය නොකරන නමුත් පුද්ගලික ප්‍රාග්ධනයේ අවශ්‍ය නියෝජනය කරන වක්‍රාකාරයෙන් සඳහා මූල්‍ය ආයෝජනය කරනවා. මූල්‍ය වෙළඳපොළ තුල ඇති වත්කම් පිළිබඳව මුලාව මාක්ස් සෙල්දරව් කරනවා. සමස්ත තර්කය සහ පරස්පර විරෝධය ණය පද්ධතිය වර්ධනය මෙන්ම අර්බුදද වේගවත් කරනවා. මේක සම්බන්ධයෙන් උපුටා දැක්වීම ඒ නිෂ්පාදන බලවේගයන්ගේ ද්‍රව්‍යමය වර්ධනය වේගවත් කරන අතරම මෙම පරස්පර විරෝධතාවයේ ප්‍රචණ්ඩකාරී පිපිරීමද වේගවත් කරනවා. අපි දන්නවා නිෂ්පාදන බලවේගයන්ගේ ද්‍රව්‍යමය වර්ධනය වේගවත් කරන්න මම කිව්වේ ණය ආර්ථිකය නැත්නම් ණය ප්‍රාග්ධනය කියන එක විශාල වශයෙන් මැදිහත් වුණා. ඓතිහාසිකවත් අදත් ඒ ආකාරයෙන් මැදිහත් වෙනවා. ඒ වගේම ඒක තියෙන පරස්පරයන් නිසා මේ ප්‍රචණ්ඩකාරී විදිහේ ආර්ථික කඩාවැටීම් දවැන්ත කඩාවැටීම් ධනේශ්වර නිෂ්පාදන ආකෘතියට අනිවාර්ය අංගයක් හැටියට එකතු කරනවා මේ කාරණා. එතකොට විවේචනය තමයි මාර්ගය මේ ද්වන්දාත්මක නැත්නම් ඩයලෙක්ටිකලි සම්බන්ධ විවේචනය. ඔහුගේ ණය පද්ධතිය කියලා කියන්නේ ප්‍රගතිශීල ඒ වගේම විනාශකාරී බලවේගය. ওই දෙකම ණය පද්ධතියේ තියෙනවා. එතකොට ඔන්න ඔය ඩයලෙක්ටිකය ණය ප්‍රාග්ධනය සම්බන්ධයෙන් මාක්ස් තාමන් පැහැදිලිව කියන ඔබේ ප්‍රධාන තර්කය. එතකොට මේක සම්බන්ධයෙන් ඇත්ත වශයෙන්ම අපි බැලුවොත් එහෙම විශේෂයෙන්ම මේ අපි දන්නවා මේ ණය පද්ධතිය වර්ධනය වෙන අර්බුද වේගවත් කරනවා කියන මේ මාක්ස් කියපු කාරණේ. එතකොට මේක ඊටාත්ම වැදගත් අපිට මතකයක් තියෙනවා අපේ ජීවිත කාලය තුල මේ 2008-9 වකවානුවේ ඇතිවෙච්ච ගෝලීය ආර්ථිකය තුල ඇතිවෙච්ච පිපිරීම. ඒ පිපිරීම ඇත්ත වශයෙන්ම අපිටත් බලපෑවා අපේ ජීවිත කාලය තුළ අපිට ගැඹුරු අත්දැකීමක් ඇතිවෙච්ච දෙයක්. මොකද්ද වුනේ ඇත්ත වශයෙන්? මුදල් ප්‍රාග්ධනය නැත්නම් මුදල් ප්‍රාග්ධනය සමුච්චය වීම සහ සැබෑ ප්‍රාග්ධනය අතර මාක්ස් පැහැදිලි කරපු වෙනස තමයි මෙතනදී ප්‍රධාන වශයෙන්ම මේ වැදගත් වෙන කාරණය. මේ බලපාපු කාරණේ. අර්බුදයේ එන්න කලින් අපි දන්නවා 2008-9ට කලින්
විශාල වශයෙන් දැවැන්ත ලෙස මොනවාද මේ නිවාස කොන්ඩෝමෝනියම් මේ ඒගොල්ලන්ගේ අද පාර්ට්මන්ට් වගේ කියන්නේ ඇමරිකානු ආර්ථික තුල විතරක් නෙමෙයි රටේ ලෝකේ පවා දැවැන්ත ලෙස ගොඩනැගිලි වල මේ ගොඩනැගිලි කියන්නේ මේ නිවාස වල තිබුණ ඉල්ලුම අනුව නෙමෙයි අර තිබිච්ච ණය ප්‍රාග්ධනය විශාල වශයෙන් මේ ක්ෂේත්‍ර වලට ණය දුන්නා. මේගොල්ලෝ මොකද කළේ විශාල වශයෙන් මේ ගොඩනැගිලි හදාගෙන ගියා. එතකොට මේ දැන් නිවාස උකස් ගොඩනැගිලි බැංකු වලට ඇමරිකාවේ ගෝල්ඩන් සාච් වගේ බැංකු වලට එතකොට ඒගොල්ලෝ තමයි මේවට ආයෝජනය කරලා තිබුණේ. එතකොට ඒවා මේ ගොඩනැගිලි මෝගේජ් හැටියට ඒගොල්ලෝ අරගෙන තිබුණා. එතකොට ඒ වත්කම් උකස් කරලා තමයි මේ ඩිවෙලොපර්ස්ලා ඒ කියන්නේ ගොඩනැගිලි හදන මේ සංවර්ධනය කරන සමාගම් මේ ණය අරගෙන බැංකු වල අරගෙන ඒගොල්ලෝ ආයෝජනය කරේ. එතකොට කොටස් වෙළඳ පොලේ ඒත් එකලම මේ ගොඩනැගිලි ඩිවෙලොපර්ස්ලාගේ කම්පැනිස් වල ෂෙයා මාකට් එකේ ෂෙයාර්ස් විශාල වශයෙන් මේ වටිනාකම් ඉහළ යන්න ගියා. නමුත් සැබෑ ආර්ථිකය අපි දන්නවා ඔය කාල සීමාවට පෙර ඕගොල්ලෝ බැලුවොත් එහෙම අත වශයෙන්ම ඇමරිකානු ආර්ථිකය අඛණ්ඩ පහත වැටීමක් තිබුණා. ඒ වගේම G7 රටවල් වල පැහැදිලිව පහත වැටීමක් තිබුණා. ආර්ථික වර්ධනයේ වේග ඒගොල්ලන්ගේ පස්සට ගමන් කරමින් තිබුණා. ඒවකට අත් වශයෙන්ම චීනය තමයි 9-10 සීමාවේ සෑහෙන ඉහළ ආර්ථික වර්ධනයක් අරගනිමින් සිටියේ. එතකොට ඔන්න ක්‍රමානුකූලව 2008 වෙනකොට මේ තත්ත්වය ඉදිරියට ගමන් කරන මේවා ඇත්ත වශයෙන්ම සැබෑ නිෂ්පාදනයට සම්බන්ධයක් නෑ. සැබෑ නිෂ්පාදනයේ සම්පූර්ණයෙන්ම රිවර්ස් ගියර් එකේ තිබුණේ. එතකොට මූල්‍ය ප්‍රාග්ධනයේ ණය ප්‍රාග්ධනයේ පොලි අනුපාතය, ලාභ අනුපාතය, කොටස් වෙළඳ පොලේ අගයන් ඉහළ යමින් තිබුණා. මේක එතකොට අපි පැහැදිලිව පේනවා මේ දෙක අතර කිසිදු සම්බන්ධයක් නැති තත්ත්වයක් තුළ මෙන්න යනවා. එතකොට මේ අවස්ථාව ඇත්ත වශයෙන්ම මේ 26 වෙනි පරිච්ඡේදයේ මාක්ස් පැහැදිලි කරපු මේ කියන කාරණේ ඔන්න ඉතාමත්ම අපිට අපේ ජීවිත කාලය තුළ ඇත්ත වශයෙන්ම 1929 වෙන කාලෙත් මේ තත්ත්වයෙන් අපි දැක්කා දෙවන මහා ලෝක යුද්ධයට ආර්ථික අවපාතයක් කරා ලෝකය ඇදගෙන ගියත් මේ කාරණේම තමයි. නමුත් මේ මූල්‍ය ෆයිනෑන්ෂියල් බබල් එක ඇති වෙලා ඉතාමත්ම ධනේශ්වර ආර්ථික ලෝකයේ විශාලම කැළඹීමක් ඇති කරපු මේ 2008-9 කියන අර්බුදය අපේ ජීවිත කාලයේ මේක යථාර්ථයක් බවට මාක්ස් ගේ තර්කය නැත්නම් ඔහුගේ ගේනේන මේ න්‍යායාත්මක පැහැදිලි කිරීම ඉතාමත්ම ප්‍රායෝගික තලයක අපිට අත්දැකින්න වෙච්ච අවස්ථාවක්. එතකොට මේ සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට මම ඉල්ලීමක් කරනවා පළ වෙච්ච සියලුම ලේඛන ඒ කාල සීමාවේ විශේෂයෙන්ම මම මීට කලින් සඳහන් කරලා තියෙනවා ලෝකයේ මාක්ස්වාදී මැගසින් එකක් සෑම මාසෙම නිකුත් කරනවා monthly review කියලා. මේ monthly review එකේ ආරම්භක ඒක ආරම්භ කරපු පත්‍රවරයා ප්‍රධානී හැටියට මේ පෝලින් සුයිසි කියන මේ ආර්ථික විද්‍යාඥයා මාක්ස්වාදී ආර්ථික විද්‍යාඥයා ඔහු සහෝගේ සගය කියන මැක්ඩෆ් කියලා ඒ දෙන්න එකතු වෙලා ඇත්ත වශයෙන්ම ලිව්වා මේ මූල්‍ය ප්‍රාග්ධනය පිළිබඳව විශාල පොතක්. ඒ කියන්නේ ගැඹුරු පොතක්. ගැඹුරු
මාක්ස්වාදී අර්ථකථන. එතකොට ඒකේ උන් තාමත්ම ලස්සනට පැහැදිලි කරා මේ ධනේශ මේ මාක්ස් කියන පැහැදිලි කිරීම ක්‍රමානුකූලව උන් මේ කතාව ඇත්ත වශයෙන්ම පටන් ගත්තේ 1960 ගණන් වල තමයි උන්ගේ පැහැදිලි කිරීම පටන් ගත්තේ. ඒ වෙනකොට ඇත්ත වශයෙන්ම ඇමරිකානු ආර්ථිකයේ 948 අවසාන වෙලා උන්ගේ හොඳම සමෘද්ධිමත්ම අවධිය තුල ගමන් කරමින් එනකොට තමයි මේ මාක්ස්ගේ මේ තියරිස් මේ පැහැදිලි කිරීම හරහා ඒ ගතිකයන් එවකට ධනේශ මූල්‍ය ප්‍රාග්ධනයේ වැඩිම හරහා ඇමරිකානු ආර්ථිකය විශාල වශයෙන් දියුණුවටපත් වෙන ලෝකෙ මේ ඔවුන් යටත් කරන ඩොමිනේට් කරන පටන් ගන්න ඒක හරහා එම මූල්‍යයන් ඒ අවස්ථාවේ මේ න්‍යායාත්මක පැහැදිලිකින් ඔස්සේ විශ්ලේෂණය කරලා ඉතාමත්ම වටිනා කියන පොතක් වුන් ලෝකෙට ඉදිරිපත් කරා. ඒක හරහා වුන් පෙන්වුවා ඇත්ත වශයෙන්ම ඇමරිකානු ආර්ථිකය ඉතාමත්ම වල්නරබල් කියලා. ඒ කියන්නේ ඒගොල්ලෝ මේ අවිනිශ්චිතයි. ඒ කියන්නේ ලක්වීමට ඒ කියන්නේ අර්බුදයන් වලින් නිදිලා නැහැ. අර්බුදයන් වලට නියත වශයෙන්ම ලක්වන බවට ඔවුන් ඉතාමත්ම න්‍යායාත්මක පැහැදිලිවීමක් කරා. මේකත් මම ඕගොල්ලන්ට ආරාධනා කරනවා මේ විශේෂයෙන් මේ පොතේ තියෙන කොටස් ඔයගොල්ලෝ කියලා බලන්න උත්සාහ කරන්න. මේ 26 වෙනි පරිච්ඡේදයේ මාක්ස් ඉදිරිපත් කරන තර්කයේ පැහැදිලි කිරීම ඔළුවට ගන්න. ඉතින් මේ කෙටි පැහැදිලි කිරීමත් එක්කලා මම මගේ දේශනය අද මෙතනින් නිමා කරන්නම්. මේක කෙටි පරිච්ඡේදයක් වුණත් ඊටම වටිනා පරිච්ඡේදයක් කියන එක නැවත තවත් සඳහන් කරමින් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ සම්බන්ධයෙන් අහන්න. ගැටලුව. ස්තුතියි. නිමේ සහෝදරයා නිමල් සහෝදරයා ඉන්නවද? නිමේෂ්